මේ ට්‍රේඩ් එක ඇත්තටම මම Patreon group එකේ share කරන්නේ නැහැ. හේතුව මම මේ තුන්වෙනි වීඩියෝ එක රෙකෝඩ් කරමින් නැත්නම් ඒකට සූදානම් වෙමින් ඉන්න නිසා මේ ට්‍රේඩ් එක මට share කරගන්න කාල වේලාව මදි වුණා. ඉතින් මම ස්ක්‍රීන් එක සූදානම් කරා මේක ට්‍රේඩ් එක දෙන්න Patreon එකට. නමුත් මේ මොහොතේ දෙන්න කාල වේලාව මදි නිසා ඒ ට්‍රේඩ් එක දී ගන්න බැරුණා. ඉතින් මේක තමයි ට්‍රේඩ් එකේ එන්ට්‍රි එක සහ ස්ටොප් එක සහ ටේක් ප්‍රොෆිට් එක. ඉතින් බලමු ඉදිරියේදී ට්‍රේඩ් එක සාර්ථක වේවිද නොවේද කියලා. ඩේ ට්‍රේඩ් සාර්ථක වෙන්න පුළුවන් නොවෙන්න පුළුවන්. ඒ ඩිසිෂන් එක අපි එච්චර බරපතල කටයුත්තක් කරගන්න අවශ්‍ය නැහැ. ට්‍රේඩ් එක උත්සාහයක් කරනවා සාර්ථක වුණොත් එමයයි. ප්‍රොෆිට් ටාගට් එක නොවැදුනොත් ඉතින් කරන්න දෙයක් නැහැ. අපි දන්න ශිල්පේ දාලා අපි ට්‍රේඩ් එක එන්ටර් වෙනවා. අපි රූල්ස් අපි ප්ලේබුක් එක තමයි ට්‍රේඩ් එක අපි එක්සිකියුට් කරන්නේ. ඒ රූල්ස් ටිකක් තියෙනවා. ඒ රූල්ස් ටිකට ක්වොලිෆයි වෙනවා නම් අපි ට්‍රේඩ් එක දෙයන්නාසේ පවකොත් ගන්න ක්වොලිෆයි වෙන්නේ නැත්නම් ට්‍රේඩ් එක ගන්නෙ නැහැ. ඉතින් සමහරලාට ඒ රූල්ස් කොච්චර පිළිපැද්දත් සමහරලාට මාකට් එක අපිට ඕන දේ කරන්නේ නැහැ. මාකට් එකට ඕන දේ කරන්නේ. අපි කාටවත් පර්සනලි මාකට් එක බීට් කරන්න බෑ. අපි බලන්නේ මාකට් එකේ තියෙන ට්‍රෙන්ඩ්ස් හොයලා අපිට එකෙන් පොඩි ඇඩ්වාන්ටේජ් එකක් ගන්න පුළුවන්ද අපේ ට්‍රේඩ් එකට එහා පැත්තේ ඉන්න එක්කෙනාට වඩා කියන එක. මොකද තියාගන්න ට්‍රේඩ් වල අපි ට්‍රේඩ් කරනකොට අපේ ට්‍රේඩ් එක එහා පැත්තේ ඉන්ස්ටිටියුෂන්ස් ඉන්න පුළුවන්. අපේ ට්‍රේඩ් එක එහා පැත්තේ අපිත් එක්ක ට්‍රේඩ් එකට එන්ටර් වෙන කෙනා තව එක්ස්චේන්ජ් එකක් වෙන්නත් පුළුවන්, නැත්නම් තව මාකට් මේකර් කෙනෙක් වෙන්න පුළුවන්, නැත්නම් එක්ස්පීරියන්ස් 20-30 years experience ට්‍රේඩර් කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයා හිතනවා නම් මේ අද සල්ලි ටිකක් ගෙනල්ලා ඔයා එන්ට වෙන ඔයා බයි කරනකොට අනිත් පැත්තේ ට්‍රේඩ් එකට සම්බන්ධ වෙන අයව බීට් කරන්න වෙන පුළුවන් කියලා ඒක ලේසි නෑ. සමහරවිට ඔයා ට්‍රේඩ් කරද්දී වගේ ට්‍රේඩ් එක අනිත් පැත්තේ මම ඉන්න පුළුවන්. ඉතින් ඒ නිසා එක්ස්පීරියන්ස් ට්‍රේඩර් කෙනෙක් එක්ක හැප්පෙන එක ඔයාට පහසු නෑ. ඒකට එක්ස්පීරියන්ස් එකක් ඕන. වෛද්‍යවරයෙක්, නීතිඥයෙක්, ඉංජිනේරුවෙක් වෙන්න පාඨමාලා තියෙනවා, ක්වොලිෆයි වෙන්න ඕන, ලයිසන් ගන්න ඕන. ඩේ ට්‍රේඩින් වල ග්ලෝබලි බැලුවත් එහෙම පාඨමාලා නැහැ. හැබැයි බැංක්ස් වල නැත්නම් ඉන්ස්ටිටියුෂන්ස් වල සම්බන්ධ වෙන එක්සෑම්ස් තියෙනවා. US කැනඩා වගේ මම හිතන්නේ ඒෂියන් රීජන් එකේ තියෙනවා. ඒවෙන් ක්වොලිෆයි වුණොත් විතරයි එන්ටර් වෙන්න පුළුවන්. නමුත් ඩේ ට්‍රේඩින් වලට particularly කියලා මම දන්න තරමට කැනඩාවේ ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා. මම ඒකටත් වරක් සෙමිනාර්ස් වලට සම්බන්ධ වුණා. ඒක US ඇකඩමි එකක්. ඒකේ කොස්ට් එක ඒ දවස්වල මේ අවුරුදු 8කට විතර කලින් මම කියන්නේ ඒ දවස්වල කොස්ට් එක ඩොලර් 20000යි. ඔයා ඉන්න රට අනුව කරන්සි ගන්න දාලා බලන්න. ඒක කරනවා නම් ඉතින් අතින් සල්ලි ගෙවන්න ඕන. නැත්නම් ස්ටුඩන්ට් ලෝන් එකක් කරන්න පුළුවන්. ඒක තමයි මම දන්න විදිහට ඩේ ට්‍රේඩින් ටාගට් කරලා ඩිරෙක්ට්ලි කරන ප්‍රෝග්‍රෑම් එක. ඒතකොට ඒකේ පෝස්ට් එක තියෙනවා. ඒ වගේම ඔයාලට ලයිව් ට්‍රේඩ් කරන්න අවස්ථාව දෙනවා. ඒ වගේම ට්‍රේනර්ස්ලා යටතේ උගන්වනවා. සියල්ල ඒ ඇරෙන්න පාඨමාලාවක් තියෙනවා ගොඩාක් අඩුයි ඩේ ට්‍රේඩින් වලට. ඉතින් මේ මොහොතේ අපි බිට්කොයින් ප්‍රයිස් එක බැලුවොත් 30286 ප්‍රයිස් එක ස්ලයිට්ලි ග්‍රීන් කැන්ඩල් එකක් රෙඩ්ව තිබ්බ කැන්ඩල් එක මේ මොහොතේ මේ ඩේලි වලට පේන ග්‍රීන් වෙමින් තියෙනවා. ඉතින් ඕවරෝල් මාකට් රෙස්පොන්ස් එක මාකට් සෙන්ටිමන්ට් එක බැලුවොත් ලොකු චේන්ජ් එකක් නැතත් ස්ලයිට්ලි ඉරිදා දවස් සූදානම් වෙන බව පේන තියෙනවා. මේක කන පිට ගහන්න පුළුවන් ඕන තරම් chance එකක් තියෙනවා. මම අර කලින් කිව්වා වගේ Bitcoin seller volume අඩු වෙගෙන යනවා. අලුත් volume candle එක green volume candle එකක් බව පේන තියෙනවා. ඉතින් ඒ නිසා දැනගෙන ඉන්න අද දවස නමුත් මේ අපි එළඹෙන්නේ fake out සමයකට බව තමයි බෙන්ජමින් කොවින් කියන්නේ ක්‍රිප්ටෝ ඇනලිස්ට් කෙනෙක්. එයා කියනවා charts බලපුවම පේනවා Polkadot, Cardano, Avalanche වගේම ගොඩක් අනිකුත් altcoins මේ වෙනකොට break out වෙන්න උත්සාහ කරත් මේවා fake out විය හැකි බව. ඒ වගේම market cap chart එකක් පෙන්නනවා. මේ market cap chart එකට අනුව බැලුවොත් මේක 2019 20 21 22 කාලවකවානුව අලලා කරපු total 3 chart එකේ analysis එක weekly candles. total 3 කියන්නේ Bitcoin Ethereum නැතුව ඉතුරු altcoin වල market cap එක. ඒකෙත් 2022 කාලේ මේ උඩම තියෙන yellow line එක ගාව තියෙන arrow head එක බලන්න. එතන break වෙන්න ගිහිල්ලා fake out වෙලා massive drop එකකට ගිහිල්ලා තමයි ඊට පස්සේ තමයි මේ fake out එක අසාර්ථක වීම සිදුනේ. මේක fake out එකක්. එවැනි වූ fake out එකක් මෙවරත් fake out විය හැකි බව තමයි බෙන්ජමින් කෝවෙන්ගේ අදහස. Bitcoin chart එක දිහා බැලුවම උනත් එහෙම දෙයක් වෙන්න පුළුවන්. බම් bearish engulfing candle එකකින් පවා
පේනවා. bearish engulfing කියනකොට avalanche chart එකට අපි යමු. ගොඩ දවසකින් බැලුනේ avalanche chart එක මේ තියෙන්නේ daily වලට පේන්නේ avalanche chart එක. bottom එක වලට පේනවා මම ඔය round එකක් දාලා තියෙන්නේ මේ අද දාපුවා නෙමෙයි. මේ bottom එක නැවත retest කරලා $10යි 750 region එක $10 කිව්වත් වරදක් නැහැ. daily chart එකේ 750 ලොකු ගාණක් නෙමෙයි. ඒතකොට 10 to 1050 කියන්නේ region එකක් support එකක් කියන්නේ ඉරක් නෙමෙයි region එකක් block එකක්. ඒතකොට 10න් bounce වුණා. මේකත් 10න් bounce වෙලා $16 දක්වා ගියා. දැන් ඔයාලට පේනවා මෙතන bearish engulfing candle එකක්. bearish engulfing. එතකොට මේ තියෙන bearish engulfing candle එකක්. මේ candle read කිරීමේ තාම වැදගත්. මේ candle read කිරීමේ skill එක grow කර ගැනීම තාම වැදගත්. මෙතන බැලුවොත් bearish engulfing candle එකක්. එතකොට මේ bearish engulfing candle එකෙන් පස්සේ price එක massive crash එකකට ගියා. එතකොට මෙතනින් පස්සේ ඒ crash එකට යාවිද්ද කොහොමද ඒක යයිද නැද්ද කියලා හොයාගන්නේ. අපි බැලුවොත් මේ crash එක ඒ ක්‍රෑෂ් එක මම නැවත ප්‍රතිනිර්මාණය කරනවා. ඔයාට බලන්න පුළුවන්. ඒ ක්‍රෑෂ් එක සිද්ධ වෙච්ච ආකාරය ඔන්න bearish engulfing candle එක මේ මේ මාසේ ඔන්න bearish engulfing candle එකෙන් පස්සේ මේ daily chart එකේ හොඳේ bearish engulfing candle එක ඊට පස්සේ massive crash එක සිද්ධ වුණා. ඕක තමයි 2000 දවස් බැලුවොත් 2023 මේ crack වුණේ ජූනි 10 වෙනිදා Saturday. සාමාන්‍ය සෙන්සුරාරිදා කියන්නේ ඕවගේ තමයි උඩට ගියත් explosive යටට ගියත් waterfall sell off right. ඉතින් crash වුණා. එතකොට මේ crash වීමයි වර්තමානයේ මේක ඇවිල්ලා bearish engulfing candle එක. ඒකයි දැන් මේ අපි අලුතෙන් දකින bearish engulfing candle එකයි අතර වෙනසක් තියෙනවා. මේ දකුණු පැත්තේ රවුම වෙන්නේ අලුත් bearish engulfing candle එක. මෙතනින් පස්සෙත් අර වැනිම ක්‍රෑෂ් එකක් විය හැකිද? මට ඒක රීප්ලේ කරන්න බෑ. මොකද අනාගතේ රීප්ලේ කරන්න බෑ මේකේ. අතීතේ පමණයි රීප්ලේ කළ හැක්කේ. අනාගතේ රීප්ලේ කරන්න පුළුවන් නම් අපි ඔක්කොම කෝටිපති වෙන්නේ. රයිට්. ඒතකොට මේක අර වගේ ක්‍රෑෂ් එකකට යා හැකිද? මම කියන්නේ යා නොහැකි කියලා. හේතුව මේක හැම වෙලේම ට්‍රෙන්ඩ් එකත් එක්කයි බලන්න ඕනේ. දැන් අපි බැලුවොත් මේක ට්‍රෙන්ඩ් එක down trending right. ඊළඟට මේ massive consolidation block එකක් තියෙනවා. මේ consolidation block එකෙන් පස්සේ price weakness එකකදී crash වීමේ අවස්ථාවක් තියෙනවා ඕන තරම්. නමුත් දැන් මෙතන bottom එකෙන් පස්සේ ඒ trend එකේ පැහැදිලි change එකක් පෙන්නනවා. පැහැදිලි change එකත් එක්කම මේක temporary uptrend එකකට යනවා. එතකොට අපිට පේනවා ඒ uptrend එක ඇතුලේ මේ higher highs higher lows right. higher highs higher lows එහෙම එකක් පෙන්නනවා. එතකොට මෙතන පොඩි ට්‍රෙන්ඩ් ලයින් එකකුත් ෆෝම් වෙනවා. ඒක වැරදි යන්ද ට්‍රෙන්ඩ් ලයින් එකක් ෆෝම් වෙනවා. ඒත් තේරෙනවා මම කියන්නේ. එතකොට ඒ නිසා මේකේ අරවැනි waterfall sell off එකක තියෙන අවස්ථාව ගොඩක් අඩුයි. වගේම මේක up trend එකක ඉන්න නිසා මේ bearish engulfing candle එක එහෙමට තැකිය නොහැකි. නමුත් මෙයා මේ bottom එකෙන් ආවේ resistance එකක් ඇතුළට. ඒ නිසා යම් ප්‍රමාණයක pull back එකක් විය හැකියි. නමුත් ඔයාලට පේනවා මේ price එක channel එකක ඉන්නේ. ඒකෝර up down up down up down දැන් down. එතකොට ඊට පස්සේ up වෙන්න ඕන පොතේ හැටියට. right. ඉතින් මේ up වෙන ගමනේ මෙයා පොඩ්ඩක් pull back වෙලා support එකකින් bounce වෙලා නැවත යා හැකි. එවැනි pull back එකක් කරන්නේ මෙවැනි waterfall crash එකකට තියෙන අවස්ථාවයි තමයි අවම බව මගේ පුද්ගලික අදහස. right. ඉතින් එකසේ වෙතත් මේ candle සම්බන්ධ අධ්‍යයනය කරන්න. එතකොට ඔයාට මේ candles රතු සහ කොළ candle අතරේ ලස්සන ආර්ට්ස් පේන්න යනවා. සයන්ස් එක ඇතුලේ කලාව දැක්ක තැන තමයි ඔයාට day trading වල swing trading වල සාර්ථක වෙන්න පුළුවන්. මේ සයන්ස් එක ඇතුලේ human emotion දැක්ක දවසට තමයි ඔයාට day trading වල සාර්ථක වෙන්න පුළුවන්. swing trading වල සාර්ථක වෙන්න පුළුවන්. ඉතින් මේ සයන්ස් එකක් තියෙනවා. ඒ technical charts වල අපි candlestick pattern aromio කියලා කියන්නේ ඔක්කොම සයන්ස්. හැබැයි ඒව ඇතුලේ ආර්ට් එකක් තියෙනවා. ඒ ආර්ට් එක තේරුම් ගන්න උත්සාහ කරන්න. candle එක already focus කරන්න යන්න එපා. එතකොට ඔයාට ඒ total picture එක නොපෙනී යනවා. ඒ නිසා ඕනට වැඩි ඕන දෙයක් හරියෙන් බලන්න ගියාම බලන්න ඕන දේ පේන්නේ නැහැ. ඒක ඔයා දන්නවා right. එතකොට ඒක බලන්න විදිහක් තියෙනවා. ඒ විදිහට බලපුවම ඔයාට මේක picture එක පේනවා. human emotions තමයි මේ රතු පාට කොළ පාටට පාට දෙකකට දාලා තිබ්බට human emotions කොච්චර වර්ණවත්ද කියලා ඔයා දන්න. ඒ නිසා පාට දෙකකින් human emotions read කරන එක අන්තිම අමාරු වැඩ. නමුත් යම් ප්‍රමාණයකට කරන්න පුළුවන්. අනිත් එක මේ chart එකේ avalanche මෙතනින් එහාට down ද upද කියලා බලන්න තව ගොඩාක් කාරණා සලසන්න ඕන. moving averages බලන්න පුළුවන්, oscillators බලන්න පුළුවන්. ඒ නිසා මේ පුංචි විනාඩි 10 වීඩියෝ එකට මේක කරන්න ගියොත් අනිත් අහගෙන ඉන්න ඔක්කොටම boring වෙනවා.
මේ අතරේ මම Patreon එකට නොදුන්න ට්‍රේඩ් එක මේ වෙනකොට ප්‍රොෆිට් කරලා තියෙන බව ඔයාලට පැහැදිලිව පේනවා. ඉතින් මේ විදිහට තමයි අපි ට්‍රේඩ් එන්ට්‍රීස් එක්සිට්ස් ගන්නෙ. Patreon අය බයින්න එපා මේක මම දැම්මේ නැහැ කියලා. මේක ඇත්තටම දාන්න වෙලාවක් තිබ්බේ නැහැ. ගොඩාක් ප්‍රමාද වෙලා දාපුවම ඕගොල්ලන්ට එන්ට්‍රි එක මිස් වෙනවා. එතකොට එහෙම දාලා තේරුමක් නැති නිසා මම දැම්මේ නැත්තේ. නමුත් මේ විදිහට තමයි අපි ට්‍රේඩ්ස් හොයන්නේ Patreon එකේ. ඊට පස්සේ ඒව ෂෙයා කරලා ටීම් එකත් එක්ක ගන්නවා. ඉතින් ඔයාලට ඉන්ට්‍රෙස්ටඩ් නම් Patreon එකට YouTube වීඩියෝ ලින්ක් එක හරහා ජොයින් වෙන්න පුළුවන්. මෙවැනි ට්‍රේඩ්ස් අපිට එකතු වෙලා ගන්න. හොංකොං සහ චීනය අතර මනි ලොන්ඩරින් කරපු ගෑන් එකක් ක්‍රිමිනල් ගෑන් එකක් අරෙස්ට් කරලා බව වාර්තා වෙනවා. වගේ මේ ගෑන් මෙම්බර්ස්ලා අතරේ හයිස්කූල් ඒජ් එකේ පාසල් සමයේ ළමෙක් ඒ කියන්නේ 11-12 පන්ති වල ළමෙක් ඉඳලා තියෙන බව වාර්තා වෙනවා. මේ ගෑන් එක මේගොල්ලෝ ඩිස්මෑන්ටල් කර අවසానයි මේගොල්ලන්ට ක්‍රිමිනල් ඔෆෙන්ස් නැත්නම් ක්‍රිමිනල් මේගොල්ලන්ට අපරාධමය වර්ධකරු වීමේ දඬුවම විඳින්න ඉස්සරහදී සිද්ධ වීම වෙන බව මේ වාර්තාවේ කියවෙනවා. Altcoin සීසන් එකක් බලාපොරොත්තු වෙන ඔයාලට පුංචි බලාපොරොත්තුවක් දෙන්න මම වීඩියෝ එක හමාර කරන මුස්ටෑෂ් ගේ මේ chart එක අනුත් වෙනවා පොඩි පැටර්න් එකක් 2000 කීයද මේක 15 16 17 කාලේ තමයි වම් පැත්තේ බොටම් එක වම් පැත්තේ ඇරෝ හෙඩ් එක ඔයාලට පේනවා වම් පැත්තේ ඇරෝ හෙඩ් එක මේ ලෙවල් එක හෝල්ඩ් කරලා ප්‍රයිස් එක බ්‍රේක් අවුට් එකකට ගියා මේ කළු ලයින් එක යටම තියෙන එක තමයි මේ බ්‍රේක් වෙලා රීටෙස්ට් වීම ඒ බ්‍රේක් වෙලා රීටෙස්ට් වීමෙන් පස්සේ මැසිව් ප්‍රයිස් පම්ප් එකකට ගියා 2017 ඊට පස්සේ මේ අවස්ථාව බලන්න දෙවෙනි මැද්දේ තියෙන ඇරෝ එක ඒක 2019 සහ 20 කාලවකවානුව මෙතනත් ප්‍රයිස් එක රීටෙස්ට් වුණා රීටෙස්ට් වෙලා එතනින් පස්සේ බ්‍රේක් අවුට් එක මේ ගොඩාක් ඉහළ සිද්ධ වුණේ ඒ බ්‍රේක් අවුට් එකෙන් පස්සේ ප්‍රයිස් එක පම්ප් වුණා නැවතත් මේ එවැනිම රීටෙස්ට් එකක් සිද්ධ වෙමින් තියෙන බව තමයි මුස්ටෑෂ් කියන්නේ. ඉතින් ට්‍රැඩිෂනල් බලපුවම 2017 වගේම 2019 වගේම මෙවරත් මේ රීටෙස්ට් වීම අවසానයි. එතනින් පස්සේ ලස්සන altcoin move එකකට යා හැකි. තවත් අපේ හොඳම කාලේ ඉස්සරහට බව තමයි මුස්ටෑෂ්ගේ අදහස. මමත් ඒක විශ්වාස කරනවා. තාමත් bitcoin ස්ට්‍රෙන්ත් එක අඩුනේ නැහැ. bitcoin ස්ට්‍රෙන්ත් එක ප්‍රමාණිකට අඩු වෙලා pull back වෙලා හෝ sideways යන්න පටන් ගන්න ඕන. එතනින් පස්සේ Ethereum තමයි ගන්නේ control එක අතට. එතනින් පස්සේ තමයි large cap altcoins ගන්නේ range අතට. එතනින් පස්සේ small medium to small cap altcoins season එකෙන්. ඉතින් ඕක process එකක් සාමාන්‍ය ඉතිහාසයේ ඔය තාලෙට තමයි හැමදේම සිද්ධ වෙන්නේ. බලමු මෙවර ඔය තාලේ repeat කෙසේද try වෙන්න ඉතින්. ඉතින් එහෙම නම් වීඩියෝ කමාර කරනවා. Patreon වලට interested ආය මේ තියෙන Patreon එකේ මම ඒ අර SNX trade එක ඔක්කොම screenshot ගහලා ලියලා හමාර වෙනකොට ට්‍රේඩ් එක මූව් වෙලා ඉවරයි. ඒ නිසා මම අතහැරලා දැම්මා ට්‍රේඩ් එක. මේක පෝස්ට් නොකර මේ තියෙන මේ පෝස්ට් එක මේක පළ නොවූ ප්‍රවෘත්තියක් නැත්නම් ට්‍රේඩ් එකක් බව සඳහන් කළ යුතුයි. ඉතින් ඒක Patreon එකේ මම බටන් එක බිව්වේ නැහැ. මොකද තේරුමක් නැති නිසා ට්‍රේඩ් එක ටිකක් ගිහිල්ලා නිසා. නමුත් ට්‍රේඩ් එක සාර්ථකයි. ඇත්තටම 1 to 1.5 ගේන් එක පහසුවෙන් ගන්න තිබ්බා. ඒකසත් ඉතින් ඔහොම ට්‍රේඩ් ඕන තරම් එනවා. මාකට් එකක් මිස් වුණාට කිසි ප්‍රශ්නයක් නැහැ. ට්‍රේඩ් ඕන තරම් තියෙනවා. ඉතින් ඉන්ට්‍රස්ටඩ් නම් සම්බන්ධ වෙලා බලන්න ලින්ක් එකකින් Patreon එකට වගේම channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා උදව් කරන්න අපිට 60000 පැත්තට යන්න ඔයගොල්ලෝ උදව් අවශ්‍යයි. එහෙම නම් හැමෝම මතලු තියෙන්නේ ඒක සුබ දවසක්.